අලි සමාජයේ අලි රංචුවල ගැටුම් තියනවාද? දැන් මේ පහුගිය දවසක ගල්ගමුවේ චණ්ඩි කියන ඇතා ගැටුමකින් මැරුණානේ. අලි ඇත්තු මෙහෙම මරණීය සටන් වලට යන්නේ ඇයි? මේ ගැටුම් වල පසුබිමේ තියෙන කතාව තේරුම් ගන්න නම් අලින්ගේ සමාජයේ හැදිලා තියෙන විදිය ගැන අවබෝධයක් තියෙන්න ඕනේ. ඒ අවබෝධය තිබුණාම සංචාරයකදී අලි බලද්දී ඔයා වැඩිපුර දේ දකි. අලිත් එක්ක තියෙන වෙනත් ඕනෙම ගනුදෙනුවක් වුණත් වඩා පහසු වෙයි. ඕනම පරිසරයක බැලු බැලමට පේන සුන්දරත්වයෙන් එහා විඳින්න තව ගොඩක් දේවල් තියෙනවා. නිහඬ පරිසරයක් වුණත් කතා කරනවා කියන්නේ ඒකයි. අන්න ඒ කතාව විඳගන්න ඕනි කරන දැනුම, හැකියාවන්, ආකල්ප දියුණු කිරීමයි අපේ අරමුණ. එන්න. අලි වතගොත වීඩියෝ සීරීස් එකේ දෙවෙනි වීඩියෝ එක මේ. ඇත්තටම අපි මේකෙන් කතා කරන්න හිටියේ අලින්ගේ ඉඩම් ගැනත් ඒ වගේම තව මාතෘකාවක් ගැන. හැබැයි මේ ගල්ගමුවේ චණ්ඩිගේ මරණයත් එක්ක අපි හිතුවා මේ වීඩියෝ එකෙන් අපි අලි සමාජය ගැන කතා කරමු. ඒකට අදාළව අලින්ගේ ඉඩම් ගැන යම් තරමක් කතා කරමු කියලා. මේ අලි වතගොත වීඩියෝ සීරීස් එකේ හැම වීඩියෝ එකකින්ම අපි අලි ගැන මාතෘකා එකක් හරි කීපයක් හරි කතා කරනවා. අපි හිතන්නේ අලි ගැන තියෙන විද්‍යාත්මක දැනුමේ සරල කොටස් ටිකවත් අපි කාගෙත් සාමාන්‍ය දැනුමට එකතු වෙන්න ඕනි කියලා. අලි ඇත්තු කියන්නේ සංවිධානය වෙච්ච සමාජයක ජීවත් වෙන සත්තු. හරියට මිනිස්සු වගේම තමයි. දැන් අපි ඔය තනි අලියා, අලි රංචුව, තුන්පත්‍ර යන එහෙම නම් වලින් හඳුන්වන්නේ ඒ සමාජයේ කොටස්. හැබැයි අලි සමාජය කියලා කියන්නේ ඊට වැඩිය ලොකු එකක්. එකකින් කියවෙන්නේ විශාල ප්‍රදේශයක ජීවත් වෙන අලින්ගේ අතරේ තියෙන සම්බන්ධතාවය ගැන. අපි නිකන් මෙහෙම බැලුවොත් දැන් මිනිස් සමාජය ගත්තාම පවුල් ඉන්නවා, නෑදෑ සම්බන්ධකම් තියෙන පවුල් එකතු වෙලා තියෙනවා නේ. අපි ඒවට කියනවා ෆැමිලි සර්කල් කියලා නේ, නෑදෑ වර්ගයා කියලා. එහෙම ඒවා ඔක්කොම නෑදෑ කට්ටිය, නොනෑදෑ කට්ටිය, ඒ සියල්ල එකතු වුණාමනේ අපි කියන්නේ මිනිස් සමාජය කියලා. එතකොට අලින්ගේ සමාජයත් බොහෝ දුරට ඒ වගේ තමයි. මම දැක්කා ඔය ගල්ගමුවේ චණ්ඩිගේ මරණ ගැන තිබුණු එක නිවුස් එක ගැමියෙක් කියනවා අලි අතරෙත් දැන් මේ වගේ රණ්ඩු සරුවල් සිද්ධ වෙනවද කියලා. එතකොට අපි මේ උත්සාහ කරන්නේ මේ ගැටුම් ඇති වෙන අලි සමාජ පසුබිම තේරුම් ගන්න. දැන් අපි බලමුකෝ මේ ලංකාවේ අලින්ගේ සමාජය ගැන අපි විද්‍යාත්මකව දන්න තොරතුරු මොනවද කියලා. ඇත්තටම මුල්ම කාලේ මේ අලි ගැන කෙරිච්ච අධ්‍යයනවල ඔය සමාජ පසුබිම වගේ එහෙම පරිසර විද්‍යාත්මක කාරණා නෙමෙයි අධ්‍යයනය කරන්නේ. හුඟක්ම ජීව විද්‍යාත්මක කාරණා. හැබැයි දැන් ඔය ආචාර්ය පී.පී. දරණේගලගේ සමහර වාර්තාවල එහෙම කියවෙනවා මේ එකම ප්‍රදේශයක ඉන්න අලි ඔක්කොම ඥාති පවුල් වගේ පේනවා කියලා වගේ එහෙම කතන්දර. දැන් මේවා ගැන පර්යේෂණ කරලා හොයාගත්තේ ඒවා නෙමෙයි. ඉතාම හොඳ නිරීක්ෂණ අනුව කරපු ඉතාම හොඳ පැහැදිලි කිරීම. ඒකට 1970 දශකයේ මුල හරිය වගේ ඉඳලා තමයි අලින්ගේ සමාජය ගැන කෙරිච්ච පර්යේෂණවල තොරතුරු ප්‍රකාශ වුණේ. එදා ඉඳන් අද වෙනකන් සහ තාමත් කෙරීගෙන යන පර්යේෂණ අනුව අපි ලංකාවේ අලින්ගේ සමාජය ගැන සෑහෙන හොඳ අවබෝධයක් ලබාගෙන තියෙනවා. දැන් මේ විස්තර ටික බැලුවහම වාට තේරෙයි මේ වැඩිහිටි පිරිමි අලි නැත්නම් වැඩිහිටි ඇත්තු මේ අලි සමාජය ඇතුලේ පිහිටන්නේ මොන වගේ තැනකද කියලා. ඒගොල්ලන්ට ඒ සමාජයේ තියෙන තැන මොන වගේ එකක්ද කියලා. එතකොට අලින්ගේ සමාජය කියන්නේ අම්මා මුල් කරගත්ත සමාජයක්. මාතෘ මූලික සමාජය කියන්නේ matriarchal society එහෙම එකක්. ඒක ආසියාතික අලින්ටත් එහෙමයි, අප්‍රිකානු අලින්ටත් එහෙමයි. ආසියානු අලින්ගේ සමාජය සංවිධානය වෙලා තියෙන්නේ පවුල් ඒකක මුල් කරගෙන. මිනිස්සුන්ගේ වගේම තමයි. හැබැයි වෙනස්කමුත් තියෙනවා. එතකොට අලින්ගේ මේ පවුල් ඒකකය කියලා කියන්නේ ඇතින්නත් එයාගේ වැඩිහිටි නොවන වයසේ ඉන්න ළමයි. ඒ කියන්නේ ලදරු සහ ළමා වයස්වල ඉන්න අලිපැටව. තාත්තලා මෙතන නැහැ. ඒක ගැන පස්සේ කියන්නම්. දැන් එතකොට ඔය කියන විදිහේ පවුල් ඒකක වලට ළඟ ඥාති සම්බන්ධකම් තියෙන වෙන පවුල් ඒකක තියෙනවානේ. ඒගොල්ලොත් එක්ක මේ පවුල් ඒකක එකතු වෙලා ඉන්න පුළුවන්. හරියට ඒ කියන්නේ අක්කල නංගිලා සහ එයාලගේ දරුවෝ, ඒ වගේම සමහර වෙලාවට ආච්චි අම්මත් ඉන්න පුළුවන්. එතකොට මේවට තමයි පවුල් කණ්ඩායම් කියන්නේ. ෆැමිලි ගෲප්. එතකොට පවුල් ඒකක තිබුණා ෆැමිලි යුනිට්ස්. ඒවා එකතු වෙලා පවුල් කණ්ඩායමක් හැදෙනවා. ඒක නිකන් හරියට මේ අපි මිනිස්සුන්ගේ අපි කියන්නේ එක්ස්ටෙන්ඩඩ් ෆැමිලි කියලා. අක්කලා නංගිලා ආච්චි අම්මලා ඒ ඔක්කොම එකට ඉන්න පවුල. අන්න එහෙම එකක් තමයි මේ අලින්ගේ ෆැමිලි ගෲප් කියලා කියන්නේ. ඊළඟට තව අපි දන්න දෙයක් තමයි මේ පවුල් කණ්ඩායම් කියලා කියන ඒවා. මේ ෆැමිලි ගෲප් කියන එකේ ඉන්න වැඩිහිටි ඇතින්නන් සංඛ්‍යාව සෑහෙන වෙනස් වෙන්න පුළුවන්. හැබැයි හුඟක් වෙලාවට හම්බ වෙන්නේ ඇතින්නන් දෙන්නෙක් හරි තුන් දෙනෙක් හරි. දැන් මේ ෆැමිලි ගෲප් සැරිසරන ප්‍රදේශයක් තියෙනවනේ. අපි අලින්ගේ ඉඩම කියලා කිව්වොත් ඒවා එකිනෙක උඩ වැටෙන ඉඩම්. ඒ කියන්නේ තමන්ගෙම කියලා හරියටම වෙන් වෙලා ඒක රැකගෙන ඉන්න එහෙම එකක් නෙමෙයි. ෆැමිලි ගෲප්ස් කවුරුත් ඒ අලින්ගේ ඉඩමේ යම් යම් කොටස් පාවිච්චි කරනවා. දැන් ওই පවුල් කණ්ඩායම ඇතුලේ තාත්තලා නැත්තේ මොකද?
ළමා වයසේ ලදරු වයසේ ගෑනු සත්තුත් ඉන්නවා පිරිමි සත්තුත් ඉන්නවා. හැබැයි වැඩි වියටපත් වෙනකොට පිරිමි සත්තු මේ පෞල් කණ්ඩායමින් අයින් වෙලා යනවා. ඒක නිසා තමයි පෞල් කණ්ඩායමක් ඇතුලේ වැඩිහිටි පිරිමි සත්තු අපිට නිත්‍ය වශයෙන් දකින්න හම්බ වෙන්නේ නැත්තේ. දැන් එතකොට ඔන්න ඔය විදිහේ මේ කාන්තාව මුල් කරගත්ත පෞල් කණ්ඩායම් කියන ඒවා එකතු වෙලා තමයි අලි රංචුව කියලා අපි සාමාන්‍යයෙන් කියන වඩා විශාල මට්ටමේ කණ්ඩායම හැදෙන්නේ කියලා අපිට පේනවා. හැබැයි දැන් ලංකාවේ කරන සමහර පර්යේෂණවලදී කියලා තියෙනවා ලංකාවේ අලින්ගේ අපිට පේන්න තියෙන්නේ මේ පෞල් කණ්ඩායම් කියන මට්ටමේ සම්බන්ධතා තමයි නිත්‍ය වශයෙන් තියෙන සම්බන්ධතා. ඊට එහා මට්ටම් වල ඒවා බොහොම දුර්වල මට්ටමේ තමයි තියෙන්නේ කියලා. ඒ කියන්නේ වෙන විදිහකට කිව්වොත් අර පෞල් කණ්ඩායමක් කියලා කියන පිරිස අතරේ තියෙන බැඳීම වගේ බැඳීමක් අපි අලි රංචුව කියලා ඊට වැඩිය ලොකු එකකට කියනවා නම් ඒක තුල එහෙම බැඳීමක් නැහැ කියන එක මේ කියන්නේ. මෙතෙන්දී ලංකාවට විශේෂයෙන් ආඩම්බර වෙන්න පුළුවන් දෙයක් තියෙනවා. මේ ආසියාතික අලින්ගේ සමාජ සංවිධානය කියන එක මේ පෞල් කණ්ඩායම් කියන මට්ටමේ තමයි තියෙන්නේ කියන එක මුලින්ම ලෝකයට විද්‍යාත්මකව පෙන්වුවේ අපේ විද්‍යාඥයෙක්. ඒ අද ලෝකේ ආසියාතික අලි ගැන ඉන්න ප්‍රමුඛතම විද්‍යාඥයෙක් වෙන ආචාර්ය පෘථිවිරාජ් ප්‍රනාන්දු. එතකොට ජාන විද්‍යාත්මකව කරපු පර්යේෂණ වලින් එයා පෙන්නපු තව හරිම ඉන්ටරෙස්ටිං දෙයක් තියෙනවා. ඒ තමයි යාල වනෝද්‍යානයේ කරපු පර්යේෂණ වලදී පෙන්නුවා යාල වනෝද්‍යානයේ ඉන්නේ මේ කියන විදිහේ කණ්ඩායම් 4ක් කියලා. ඒ 4 අතරේ ගැහණු සත්තු හෝමාරු වෙලා නැහැ කියලා. එතකොට අපි නිකන් සාමාන්‍ය ව්‍යවහාරයේ හැටියට ගත්තොත් අපිට කියන්න පුළුවන් අලි රංචු 4ක් තමයි ඉන්නේ. ඒ රංචු 4 අතරේ ගැහණු සත්තු හෝමාරු වෙලා නැහැ. අපි ওই කවුඩුල්ල මින්නේරිය වගේ තැන්වල ලොකු අලි ප්‍රමාණයක් දකින්නේ කාලෙකට. එලිෆන්ට් ගැදරින් කියලා බොහොම ෆේමස් වෙලා තියෙන්නේ ලෝකෙ පුරා. ඒ මොකද්ද? ඒ මේ විදිහේ අලි රංචු මේ පාරිසරික තත්ත්ව හේතුවෙන් වතුර හින්දා වෙන්න පුළුවන්, හොඳ ප්‍රණීත තනකොළ හින්දා වෙන්න පුළුවන්, එක තැනකට එකතු වෙන අවස්ථා. ඒ තැන්වලදී අපි පිරිමි සත්තුත් දකිනවා. ඇයි එහෙම පිරිමි සත්තු දකින්නේ කියන එක ඔයාලට තව පොඩ්ඩකින් තේරෙයි. දැන් මේ අලි සමාජය ඇතුලේ ගල්ගමුවේ චණ්ඩි, මහසෙන්, ඊළඟට චණ්ඩිට පහර දුන්නයි කියලා කියන රට්ට වගේ ඇතුන්ගේ සහ අනික් වැඩිහිටි පිරිමි අලින්ගේ තත්වය මොකද්ද? එහෙනම් අපි අර කලින් කිව්වනේ වැඩි වියටපත් වෙනකොට පිරිමි සත්තු ඒ කණ්ඩායමෙන් පිට වෙලා යනවා කියලා. එහෙම කරන්නේ ළඟ ඥාතීන් අතරේ විවාහ සම්බන්ධතා ඇති වෙන එක වළක්වන්න කියලා තමයි ඒ හැසිරීම පැහැදිලි කරලා තියෙන්නේ. දැන් මෙහෙම වැඩි වියටපත් වෙනකොට පිට වෙලා යන පිරිමි අලි මොකද කරන්නේ? ගැටවර කාලේනේ සම වයසේ තව කීප දෙනෙක් එක්ක එකතු වෙලා කල්ලියක් හදාගෙන කල්ලි ගහිලා ඇවිදිනවා ටික කාලයක්. හැබැයි වැඩිහිටි පිරිමි අලි ඉන්නේ තනියම. අපි තනියා කියලා කියන්නේ ඒ වගේ. ඒගොල්ලන් తాවකාලිකව අර රංචුත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන් ප්‍රජනන අවශ්‍යතාවය සඳහා. එතකොට මේ වැඩිහිටි පිරිමි අලි ඉතා විශාල ප්‍රදේශයක සැරිසරනවා. ඒ කණ්ඩායම් වල ඉඩම් ගැන කිව්වනේ. ඒවත් එක්ක ගත්තාම මේ වැඩිහිටි පිරිමි අලින්ගේ නැත්තම් වැඩිහිටි ඇත්තුන්ගේ ඉඩම් හුඟක් ලොකුයි. එතකොට මේ අලි රංචුයි අර වගේ වැඩිහිටි පිරිමි අලි ගැන ඉන්දියාවේදී කරපු ජානමය පර්යේෂණවලදී ඉන්ටරෙස්ටිං දෙයක් හම්බෙලා තිබුණා. ඒ තමයි මේ රංචු අවට හැසිරෙන වැඩිහිටි පිරිමි අලි ඒ රංචුවට ඥාති සම්බන්ධයක් තියන අය නෙවෙයි කියලා. ඒ කියන්නේ මේ අලි ඇත්තු ඒ තමන්ගේ පෞල් කණ්ඩායම නැත්තම් රංචුව හැසිරෙන ප්‍රදේශයෙන් සම්පූර්ණයෙන්ම ඈතට යනවා. සහකාරියන්ව හොයාගන්නේ තමන් ඉපදුණු ඒ අයිති රංචුවට පිටින්. නමුත් දැන් ලංකාවේ ආචාර්ය පෘථිවිරාජ් ප්‍රනාන්දුලගේ පර්යේෂණවල පෙන්නලා තියෙනවා ඒ රංචුවට සම්බන්ධයක් තියෙන පිරිමි අලි විශේෂයෙන් ටිකක් තරුණ වයසේ අය ටික කාලයක් ඒ රංචුවට කිට්ටුව ඉන්න පුළුවන් කියලා. නමුත් පස්සේ වුන් ඈත් වෙලා යනවා. දැන් ඔන්න අපි අර චණ්ඩිගේ රට්ටගේ ගැටුමට කිට්ටු වෙනවා. දැන් මේ රංචුවට පිටින් ගැවසෙන අලියැත්තු ඒ රංචුවේ ඉන්න ප්‍රජනනයට සූදානම් ඇතින්නියක්ව දිනා ගන්න උත්සාහ කරනවා. සමහර වෙලාවට මේ සඳහා පිරිමි සත්තු සටන් කරන්නත් ඉඩ තියෙනවා. විශේෂයෙන්ම දැන් ඇතින්නක් දිනාගත්ත එක්කෙනා වෙන අලියෙක් හරි ඇතෙක් හරි ඇවිල්ලා ඒ ඇතින්නට try කරන එකට ඉඩ දෙන්නේ නැහැ. ඒක නිසා එයා කොහොමත් ඒ ඇතින්නව ගාඩ් කරනවා, පරිස්සම් කරනවා. එතනදිත් සටනක් ඇති වෙන්න පුළුවන්. දැන් ගල්ගමුවේ චණ්ඩි ගැන කරන්න පුළුවන් එක අනුමානයක් තමයි එයාට මැරෙන්න සිද්ධ වුණු සටන මෙන්න මේ වගේ අවස්ථාවක ඇති වුණු සටනක් කියලා. එහෙම නැතත් මේ වැඩිහිටි පිරිමි සත්තු අතරේ ප්‍රමුඛතාවය සඳහා ඩොමිනන්ස් කියන එක සඳහා තමන්ගේ බලය පවත්වා ගැනීම ඒකට සටන් ඇති වෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් එහෙම ඩොමිනන්ට් මේල් කියලා කියන්නේ ප්‍රමාණයෙන් ලොකු, ශක්තිමත්, වයසින් වැඩි පිරිමි සතා.
එතකොට මෙහෙම ප්‍රමුඛතාවයේ තියෙන සතාට තමයි වැඩිපුර ප්‍රජනනයට අවස්ථාව හම්බ වෙන්නේ. හැබැයි ඉතින් මේක පවත්ත ගන්න නිරන්තරයෙන් ප්‍රතිමල්ලවයන් එක්ක සටන් කරන්න සිද්ධ වෙනවා. එතකොට චණ්ඩි ඇතා යම් කාලයක් ඒ තැන හිටියා වෙන්න පුළුවන්. නමුත් ඒක දිගටම පවත්ත ගන්න බෑනේ. වයසෙන් දුර්වල වෙනවා. එයාගේ ඇසුත් අන්ධ වුණා. ඒ විදිහට එක දලයකුත් නැති වුණා. ඕවත් එක්ක එයාගේ අර සටන් කරලා මේ තැන තියාගැනීමේ හැකියාව ක්‍රමක්‍රමයෙන් දුර්වල වෙන්න ඇති. කිසියම් අවස්ථාවකදී එයාට පරදින්න සිද්ධ වෙනවා. සමහර විට රට්ට ඒ තැන ගත්තා වෙන්න පුළුවන්. දැන් මේ චණ්ඩිව පැරද්දුවා කියලා අනුමාන කරන රට්ට කියන ඇතාගේ පින්තූර මේ වීඩියෝ එක සඳහා මට ලබා දීපු අපේ දක්ෂ වයිල්ඩ් ලයිෆ් ෆොටෝග්‍රැෆර් පුනිත සතරසිංහ. එයාගේ නිරීක්ෂණ අනුව කියන්නේ මේ රට්ට හැම තිස්සෙම බොහොම ලේසියෙන් කේන්ති ගන්න, බොහොම ලේසියෙන් එලවල පහර දෙන්න වගේ උත්සාහ කරන එහෙම මානසික තත්ත්වයක් තියෙන සතෙක් කියලා. ඒක යාව පෙන්වන සමහර වීඩියෝ වලත් දකින්න පුළුවන්කම තියෙනවා. එතකොට ඒ වගේ ඇග්‍රෙසිව් කමක් තියෙන සතෙකුට අර ක්‍රමක්‍රමයෙන් දුර්වල වෙමින් යන චණ්ඩි පෙරදුනා කියන එක අනුමානයක් විදිහට ගන්න පුළුවන්. ඉතින් අලිංග සමාජය හැදිලා තියෙන විදිහ ගැන දැනට තියෙන විද්‍යාත්මක දැනුම පාවිච්චි කරලා චණ්ඩිගේ මරණය සිද්ධ වීමේ පසුබිම් කතාව මොකක්ද කියන එක අපි කියව ගන්න ඔන්න ඔහොම. ඉතින් මේ වීඩියෝ එකේ ප්‍රයෝජනයක් ඔයා දැක්කනම් ඒ ගැන කමෙන්ට්ස් වලින් අපිට කියන්න. ලයික් එකක් දාන්න. යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම ඔයා තාම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. අනිත් එක ඔයාලගේ ප්‍රශ්න, යෝජනා, අදහස් තියෙනවා නම් ඒවත් කමෙන්ට් කළොත් අපිට ඊළඟ වීඩියෝ වලින් ඒවත් කතා කරන්න පුළුවන්කම තියෙනවා. එහෙමනම් බොහොම ස්තුතියි බැලුවට. ආයෙ වෙන වීඩියෝ එකකින් හම්බෙමු.